Hi guys, මං අද ඔයාලට පෙන්වන්න හදන්නේ මගේ කියුබ් කලෙක්ෂන් එක. හරි, දැන් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, දැන් අපි බලමු මොනවද මේ කියුබ් කියලා. හරි, දැන් තියෙනවා මේක තමයි මගේ 5x5 cube එක. මං ගත්තේ දරාසියෙන්. එතකොට මේ තියෙන්නේ twisted cube එක. ඒක ඔයාලා දන්නවා ඇති twisted cube එක. ඒකත් මං ගත්තේ දරාසියෙන්. මේ හැම කියුබ් එකම, මෙතන තියෙන හැම කියුබ් එකම මං ගත්තේ දරාසියෙන් තමයි. ඔයාලටත් දරාසියෙන් ගන්නවා නම් ගන්න පුළුවන්. තව මේ කියුබ් එක විතරයි මම තෙමු එකෙන් ඕඩර් කරේ. ඔයාලා දන්නවා තෙමු කියලා ඇප් එකක් තියෙනවා. එන්නේ ඒකෙන් තමයි මම මේක ගත්තේ. මේ කී ටැග් එකක්. එතකොට මේ තියෙන ස්නේක් කියුබ් එක. එතකොට මේ තියෙන මෙගාමින්ක්ස් කියුබ් එක 3x3 Megaminx. එතකොට මේ තියෙන මිරර් කියුබ් එක. එම එක නම් ටිකක් පරණ වෙලා. තව තියෙනවා 2x2 එක. ඒ ස්ටිකර් තියෙන එක. තව ස්ටිකර්ලස් 2x2 cube එක තියෙනවා. තව 3x3 හොඳ එකක් තියෙනවා මැග්නටික් වර්ෂන්. මැග්නටික් මේක ඇතුලේ මැග්නට් තියෙනවා. මේ ස්මූත්ලි කැරකෙනවත් එක්ක මේ මොන්ස්ටර් ගෝ කියලා වර්ගයක්. තව ස්නේක් කියුබ් එකක් තියෙනවා. ඒක පොඩි එකක්. ඒක පොඩි හින්දා තමයි මං අලුත් එකක් ගත්තේ. තව තියෙනවා තව 3x3 එකක්. ඒක නම් එච්චර හොඳ නෑ, ෆාස්ට් කැරකෙනවා. තව තියෙනවා පිරමින්ක්ස් එකක්. ඊට පස්සේ තව 4x4 එකක් තියෙනවා. තව මේකට කියන්නේ ඇක්සිස් කියුබ් කියලා දන්නවා ඇති. මේකට කියන්නේ ඇක්සිස් කියුබ් කියලා. එතකොට මේක මැෂින් කියුබ්. එතකොට මේක සිලින්ඩර්. මේක 6x6. ඔන්න ඔච්චරයි තමයි මගේ ගාව තියෙන කියුබ් තියෙන්නේ. මේ ඔක්කොටම මං ඔක්කොම ගත්තේ 6 මේ දරාස් එකෙන්. මෙතන කියුබ් තියෙනවා 16ක්. එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. බයි බයි.